නැචරල් ලයිෆ් YouTube channel එකට වෙනදා වගේම අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ ඔයාලට පේනව නේද? මේ තියෙන්නේ මගේ ගෙවත්තෙන් කඩාගත්ත අස්වැන්න. බලන්නකො මේක ඔයාලට මට මේ කඩන වීඩියෝ එක නම් කරන්න බැරි වුණා. මේක කඩලා ඉවර වුණාට පස්සේ මට හිතුණා ඉතින් ඔයාලටත් මේක පෙන්නන්න. මේ බලන්නකො අපි මේ බොරුවට නේද බෑ කියන බලන්නකො මේ එළවලු ටිකට කීයක් වෙයිද? මං ඒ හින්දා හැමෝටම කියනවා මේ වගේ හදාගමු අපි හැමෝම පුළුවන් විදියට මෑකරල් වල දෙක තුනක් මේවට පොහොර දාන්න ඕනේ නැහැ. ඒක නිසා ඔයාලට ඒකයි මං මේ වීඩියෝ එක ගෙනාවේ පෙන්නන්න. මේ බලන්නකො මේවා කඩෙන් ගත්තා නම් අපිට කීයක් යනවද? ඒ හින්දා හැමෝටම කියන්නේ පුළුවන් විදියට අපි හදාගමු. මේ බලන්න මෑකරල් කොච්චරක් තියෙනවද කියලා. කිලෝ එකකටත් වැඩිය මෑකරල් තියෙනවා. ඒ නිසා හැමෝටම ආරාධනා කරන මේ වගේ අපි ඔක්කොමලා පුළුවන් තියෙන ඉඩ ප්‍රමාණයක හදලා මේ අලුත් එළවලු ආහාරයට ගමු. අපේ දරුවන්ට වසවිස නැති අලුත් ආහාර වේලක් පුරුදු කරමු. ඒ නිසා මේ හැමෝටම ආරාධනා කරනවා නැචරල් ලයිෆ් YouTube channel එකත් එක්ක දිගටම එකතු වෙන්න කියලා. ඒ වගේම ලයික් කරලා ෂෙයා කරලා කමෙන්ට් එකක් දාලා මට සහයෝගයක් ලබා දෙන්න කියලත් ඉල්ලනවා. අපි ඉදිරියට මම මේ විදියට එළවලු හදාගන්න විදිය වීඩියෝත් ඔයාලට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒ හින්දා දිගටම මගෙත් එක්ක එකතු වෙලා ඉන්න. ඒ වගේම මෙච්චර දවසක් මගෙත් එක්ක එකතු වෙලා හිටිය ඔයගොල්ලෝ හැමෝටම ගොඩක් ස්තුතියි. ඒ වගේම දිගටත් ඉදිරියටත් මේ වගේම මාත් එක්ක සහයෝගයෙන් එකතු වෙලා ඉන්න කියලා හැමෝගෙම ඉල්ලනවා. ඉතින් මේ අපි හැමෝම මේ දේ එකතු වෙලා කරමු කියලා තමයි ඉල්ලන්නේ ඔක්කොගෙම. ඉතින් එහෙනම් ඔයගොල්ලන්ට ගොඩක් ස්තුතියි.